මේ තියෙන්නේ මං ඔෆිස් එකේ පාවිච්චි කරන ගේමින් චෙයාර් එක. මේක නම් ඇබ්සලියුට් ට්‍රෑෂ්. ඉතින් මේක හරියන්නේ නෑ කියලා සල්ලි සල්ලි කියලා බලන්නේ නැතුව මං ගත්ත අල්ටිමේට් භාණ්ඩයක්. මේ තියෙන්නේ ගිගාබයිට් ලගේ අලුත්ම Aorus AGC310 gaming chair එක. ඉතින් මේක බිල්ඩ් කරලා තියෙන්නේ ලොං අවර්ස් වුණත් ගේම් කරන්න අල්ටිමේට් කම්ෆර්ට් මැටීරියල් එකකින්. ස්ටීල් ෆ්‍රේම් එකයි බේස් එකයි තමයි මේකේ එන්නේ. මේකේ හොඳ වයිඩන් කරපු බැක් රෙස්ට් එකයි සීට් රෙස්ට් එකයි ඉන්ක්ලූඩ් වෙනවා. ඔයාට මෙහෙම ලීන් බැක් කරලා රිලැක්ස් කරන්න 160 ඩිග්‍රීස් වෙනකන් වුණත් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. තවත් දෙයක් තමයි මේකේ එන මේ හොඳ හෙඩ් රෙස්ට් කුෂන් එකයි ඇඩ්ජස්ටබල් ලම්බා එකෙන් ලොං අවර්ස් වුණත් ඔයාට ගේම් කරන්න පුළුවන්. මේකේ ඔයාගේ පර්ෆෙක්ට් ආම් පොසිෂන් එක ඇචීව් කරන්න මේකේ 2D arm rest දෙකක් එනවා. ඔයාට ස්ට්‍රෙස් ෆ්‍රීව ලොං අවර්ස් වුණත් ගේම් කරගන්න පුළුවන්. මේකේ හයිට් එකයි පොසිෂන් එකයි ඔයාට මේ විදියට ලේසියෙන් ඇඩ්ජස්ට් කරගන්න පුළුවන්. මේ චෙයාර් එක ඕවරෝල් බැලුවොත් හොඳ හයි quality leather and velvet fabric material වලින් හදපු ප්‍රීමියම් ගේමින් චෙයාර් එකක් කියලා කියන්න පුළුවන්. ඔය මොනවා වුණත් මං ගෙවපු ගානට නම් මැක්සිමම් වැලියු එකක් හම්බුණා කියලා කියන්න පුළුවන්. කිසිම රිග්‍රෙට් එකක් නෑ..